ඉතින් ආයුබෝවන්, ඔයාලට අද පණිවිඩයක් කියන්න ආවේ. මම මුලින්ම ඇඩ් කරපු අත්වාරුව දුන් සෙනෙහස කියන මියුසික් වීඩියෝ එක අද රිලීස් වුණා. ඉතින් ඔයාලට දැන් පේන්නේ ඒකේ පොඩි වීඩියෝ ක්ලිප් එකක්. මගේ රත්තරන් අත්තම්මයි සීයයි මගෙම වෙලා උපදින්න කියලයි මම ප්‍රාර්ථනා කරන්නේ. ඉතින් ඔයාලා වීඩියෝ එක බැලුවා කියලා හිතනවා. පොඩි වීඩියෝ ක්ලිප් එකක් මං ඔයාලට ඒක දැම්මේ දකින්න ඕනේ හින්දා. ඒ වගේම තමයි මේකේ මට කිසිම පුරුද්දක් නැහැ. ඒ කියන්නේ මේ මම මේව කලින් ඇඩ් කරලා නැහැ. ඉතින් ගොඩක් අඩුපාඩු ඇති. ඒ වගේම වචනකින් හරි උදව් කරපු ඔක්කොටමත් ගොඩක් ස්තුතියි. මුලින්ම ස්තුති කරන්න ඕනේ තාරක අයියා, ජනිත් අයියා, අවසාන වශයෙන් මොවිදු අයියා. එයාලා තුන්දෙනා නොහිටින්න මට මේකේ ඇඩ් කරන්න චාන්ස් එක හම්බ වෙන්නේ නැහැ. ඉතින් ඔයාලට මේ වගේ වැඩ දිගටම කරන්න ශක්තිය ධෛර්යය ලැබෙන කියලා ප්‍රාර්ථනා කරනවා අයියේ. ගොඩක් ස්තුතියි. ස්පෙෂල් thanks කරන්න ඕනේ ත්‍රිමාන එන්ටර්ටේන්මන්ට් එකේ අයටයි, ඒ වගේම චමෝත් සිවන්ද මේ සින්දුවේ ඕන. ඉතින් ඒ අයටත් ගොඩක් ස්තුතියි මේ වගේ වැඩකට මාව සම්බන්ධ කරගත්තට. ඉතින් අපි තවත් දවසක ඒ වගේම වැඩකින් ආයේ හම්බ වෙන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් ඔයාලට සුබ දවසක්, හැමෝටම ජය වේවා.